විනුති ඉන්නවද? ඔන්න ඔයාගේ වීඩියෝ එකත් අරගෙන ආවා. වන් ස්කූප් එකක් තමයි අපෙන් ඉල්ලලා තිබුණේ. ඉතින් ඔන්න මං ගානෙත් අයිටම්ස් ටිකක් ඇඩ් කරා. එහෙනම් බලමු විනුති නෙතුසරණිට මොනවද ඇඩ් වෙලා තියෙන ලකී අයිටම් කියලා. අපිට මිස්ට්‍රි ස්කූප් ඕඩර්ස් දාන අයට නම් අනිවාර්යෙන්ම හම්බෙන අයිටම් එකක් තමයි හෑන්ඩ් ක්‍රීම් එක. බැරි වෙලාවත් ඇඩ් වුණේ නැත්තම් එහෙම මම ඒක ඇඩ් කරලා දානවා. මොකද මං දන්නවා ඔයාලා මේ චාට් එකෙන් ගොඩක්ම කැමති ෆේවරිට් අයිටම් එක තමයි හෑන්ඩ් ක්‍රීම් කියලා. ඊළඟට පවුච් එකක් ඇඩ් වෙලා තියෙනවා. හිතුවේ පින්ක් කලර් එකෙන් ඇඩ් කරනවා කියලා. ඒත් ස්ටෝර් එකේ ඉවර වෙලා නිසා මම මේක බ්ලූ කලර් එකෙන් එකතු කළා. ඊළඟට නේල් පොලිෂ් එකක් ඇඩ් වෙලා තියෙනවා විනුති ඔයාට. ඒත් එක්කම කී ටැග් එකක් ඇඩ් වෙලා තියෙනවා. මේ දවස්වල ෆේවරිට් කුරෝමි ඉන්න කී ටැග් එකක් ඔන්න මං ඒකට ඇඩ් කළා. ඊළඟට ෆේවරිට්ම අයිටම් එකක් නේ බ්‍රේස්ලට් එකත්. ඉතින් මේ විදිහට කියුට්ම කියුට් පින්ක් කලර් එකෙන් බ්‍රේස්ලට් එකක් ඇඩ් වෙලා තියෙනවා විනුති ඔයාට. ඊළඟට ටොෆි එකක් ඇඩ් වෙලා තියෙනවා ඔයාට. ඉයරින්ග්ස් ඇඩ් වෙලා තියෙනවා. ඒකත් මම වයිට් කලර් එකෙන් එකතු කළා. ඉතින් මං හිතනවා මේ කලර්ස් වලට විනුති කැමති වෙයි කියලා. ඊළඟට ස්ලීපින් මාස්ක් එකක් තමයි ඇඩ් වෙලා තියෙන්නේ. ඒක මම විටමින් C ෆ්ලේවර්ස් එකෙන් එකතු කළා. ඊළඟට නෙක්ලස් එකක් ඇඩ් වෙලා තියෙනවා. ඒකත් මේ විදිහට කියුට් නෙක්ලස් එකක් ඇඩ් කළා. ෆේස් මාස්ක් එකකුත් ඇඩ් වෙලා තියෙනවා විනුති. ඒකත් මේ විදිහට එකතු කළා. ඊළඟට ඔයාට ඇඩ් වෙලා තියෙන්නේ පොකට් ටිෂු පැකට් එකක්. ඉතින් ඒකත් මම මේ විදිහට ඕඩර් එකට එකතු කළා. ඊළඟට නේල් ෆයිල් ස්ටික් එකකුත් ඇඩ් වෙලා තියෙනවා. ඉතින් මේකෙන් ගොඩක් අය අහනවා මොකටද මේ කියලා. ඉතින් අපේ නේල්ස් වල ෂේප් එක හදාගන්න පුළුවන් මේ ස්ටික් එකෙන්. ඊළඟට කලර්ෆුල් ස්ක්‍රන්චි එකක් මේ විදිහට ඇඩ් වෙලා තියෙනවා. ඒක නම් හරිම සොෆ්ට් ඒ වගේම හරිම කියුට්. ඊළඟට මිනි හෙයා බෝල්ස් දෙකක් ඇඩ් වෙලා තියෙනවා. ස්ක්‍රන්චි එකකුත් ඇඩ් වෙලා තියෙනවා. අය අයි ෂැඩෝ ඇප්ලිකේටර් එකක් මේ විදිහට ඇඩ් වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි විනුති නෙතුසරණි ඔයාගේ ඕඩර් එක ප්ලේස් වුණේ. අනිත් අයගේ වීඩියෝස් ටිකත් ඉක්මනටම අරගෙන එනවා මම..